සියලු දෙනාම අදත් මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ සාමාන්‍යයෙන් අපි එදිනදා කරන දේවල්. සාමාන්‍යයෙන් අපි එදිනදා කරන දේවල්. අපි ඉංග්‍රීසි වලින් කියනවා daily routine. daily routine. ඒ කියලා කියන්නේ දිනචර්යාව. දිනචර්යාව. අපි දැන් උදේ අවදි වෙනවනේ. අවදි වෙලා අපි නින්දට යන තුරුම කරන ක්‍රියාවන් තියෙනවනේ නේද? එතකොට ඒව ගැන තමයි මම අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ. එහෙමනම් අපි බලමු මොනවද ඔයගලන්ට අද ඉගෙන ගන්න තියෙන්නේ කියලා. daily routine දිනචර්යාව. daily routine යටතේ පළමුවෙන්ම තියෙන්නේ මොකක්ද කියලා අපි බලමු. දැන් ඔයගලන්ට මෙතන පේනවා බලමු අපි. මොන මෙතන වොන් පික්චර් එකක් පේනවා, පින්තූරයක් පේනවා. දැන් ඔයගලන්ට දැක ගන්න පුළුවන් මෙතන මේ ඇඳ පිළියෙල කරනවා නැත්නම් ඇඳ සකස් කරනවානේ මෙතන තියෙන්නේ. ඇඳ පිළියෙල කරනවා නැත්නම් ඇඳ සකස් කරනවා කියලානේ මෙතන ඔයගලන්ට පින්තූරයෙන් පේන්නේ. එතකොට ඇඳ පිළියෙල කරනවා සකස් කරනවා කියලා කියන්නේ කොහොමද අපි? මෙන්න මේ විදිහට තමයි අපි කියන්නේ ඇඳ පිළියෙල කරනවා ඇඳ සකස් කරනවා කියලා. මේ තියෙන්නේ prepare the bed. prepare the bed. prepare the bed කියලා කියන්නේ ඇඳ සකස් කරනවා. ඇඳ පිළියෙල කරනවා. ඇඳ සකස් කරනවා. එතකොට මොකද්ද කියන්නේ අපි? prepare the bed. prepare the bed. මොකද්ද කියන්නේ? prepare the bed. හරිනේ. අපි ඊළඟට බලමු දෙවනි එක. ඔන්න බලන්න දෙවනි එකෙන් මොකද තියෙන්නේ කියලා වෙලා අන්න. මෙතන තියෙනවා මේ දත් මදිනවන්නේ තියෙන්නේ. මොකද මෙතන තියෙන්නේ? පික්චර් එකකින් පෙන්නන්නේ දත් මදිනවා. මොකද දත් මදිනවා. දැන් අපි දත් මදිනවා කියලා කියන්නේ මොකද්ද කියලා වැඩි දෙනෙක් දන්නවනේ. හරි. අපි බලමු දැන් දත් මදිනවා කියලා කියන්නේ කොහොමද කියලා අන්න. මෙතන තියෙනවා මොන බලන්න right. brush teeth. මොකද තියෙන්නේ මෙතන? brush teeth. brush teeth කියලා කියන්නේ දත් මදිනවා. brush teeth කියලා කියන්නේ දත් මදිනවා. brush teeth දත් මදිනවා. හරි. අපි ඊට පස්සේ බලමු තුන්වෙනියට මොකද්ද තියෙන්නේ කියලා ඉවරලා. right. අපි බලමු ඊළඟට තුන්වෙනියට මොකද තියෙන්නේ කියලා. හරි. මෙතන ඔයගොල්ලන්ට පේනවා මෙතන මේ කොණ්ඩේ පීරනවනේ තියෙන්නේ. මොකද්ද මෙතන තියෙන්නේ? කොණ්ඩේ පීරනවා. මොකද්ද? කොණ්ඩේ පීරනවා. එතකොට අපි කොණ්ඩේ පීරනවා කියලා කොහොමද කියන්නේ? කොණ්ඩේ පීරනවා කියලා කියන්නේ. හරි. අපි එහෙමනම් බලමු කොණ්ඩේ පීරනවා කියන එකට මොකද්ද කියන්නේ කියලා ඉවරලා. හරි. ඔන්න බලන්න දැන් ඔයගොල්ලන්ට දැක් ගන්න පුළුවන්. comb hair. කොණ්ඩේ පීරනට කියන්නේ comb hair. මොකද්ද කියන්නේ? comb hair. කොණ්ඩේ පීරනට කියන්නේ comb hair කියලා. තේරුණාද? හරි. අපි ඊට පස්සේ බලමු ඊළඟ එක මොකක්ද කියලා ඉවරලා. අන්න මෙතන තියෙනවා මොකද්ද මේ පින්තූරයෙන් පෙන්නන්නේ? අවදි වෙනවා. මොකද්ද තියෙන්නේ? අවදි වෙනවා. නේද? නැගිටිනවයි අවදි වෙනවයි කියලා කියන්නේ දෙකක්. හොඳට මතක තියාගන්න මේ අවදි වෙනවා. නේද? අවදි වෙනවට මොකද්ද අපි කියන්නේ? මොන බලන්න අවදි වෙනවට කියන්නේ මොකක්ද? මොන්න මෙතන තියෙනවා ඔයගලන්ට පේනවා wake up. අවදි වෙනවට කියන්නේ මොකද්ද? wake up. අවදි වෙනවට කියන්නේ wake up. දැන් සමහර කෙනෙකුට හිතෙන්න පුළුවන් get up නේ කියන්නේ කියලා. හොඳට තේරුම් ගන්න. දැන් get up කියලා කියන්නේ අපි wake up වෙලා ඇඳෙන් දැන් අර බහැලා යන්නේ. ඒකට තමයි get up නැගිටිනවා. තේරෙනවද? ඒකට තමයි get up කියලා කියන්නේ. මේ wake up කියලා කියන්නේ අවදි වෙනවා. දැන් ඔයගලන්ට පේනවා පින්තූරේ මොකද්ද ඇඳේ ඉඳගෙනම මේ නැගිටලා ඉන්නේ නේද? එතකොට ඒකට තමයි අපි wake up කියලා කියන්නේ. හරි. එහෙනම් අපි බලමු ඊළඟ එක මොකද්ද කියලා. හරි. මෙතන තියෙන්නේ ඇඳුම් අඳිනවා. මොකද්ද මේ තියෙන්නේ? ඇඳුම් අඳිනවා. ඇඳුම් අඳිනවා. අපි ඇඳුම් අඳිනවා කියලා කියන්නේ කොහොමද? ඇඳුම් අඳිනවට මොකද්ද කියන්නේ? හරි බලමු අපි එහෙනම් ඇඳුම් අඳිනවට මොකද්ද කියන්නේ කියලා. ඇඳුම් අඳිනවට මොකක්ද කියන්නේ කියලා අපි බලමු. හරි. get dress. get dress. get dress කියලා කියන්නේ ඇඳුම් අඳිනවා. get dress කියලා කියන්නේ
ඇඳුම් අඳිනවා. get dress ඇඳුම් අඳිනවා. හරි. දැන් බලන්න මේ පින්තූරෙන් මොකක්ද ඔයගලන්ට පෙන්වන්නේ කියලා ඉවරලා මේ පින්තූරෙන් මොකක්ද පෙන්වන්නේ අපි බලමු මේ පින්තූරෙන් මොකක්ද පෙන්වන්නේ කියලා ඉවරලා හරි මේකෙන් පෙන්වන්නේ වෙන්න බලන්න මොකක්ද කියලා බලන්නකෝ take a shower මොකක්ද take a shower take a shower කියලා කියන්නේ මොකද්ද නානවා මොකද take a shower කියලා කියන්නේ නානවා හරි ඊට පස්සේ අපි බලමු ඊළඟ එක මොකක්ද කියලා ඉවරලා right අන්න බලන්න මෙතන තියෙනවා මෙයා මොකද කරන්නේ මේ දැන් ඔයගොල්ලන්ගේ දැන් අපි වැඩිහිටියෝ මේක කරනවනේ නේද වැඩිහිටියෝ කරනවා මෙතන තියෙන්නේ මේ රැවුල කපනවනේ මොකද මෙතන තියෙන්නේ රැවුල කපනවා මොකද මෙතන තියෙන්නේ රැවුල කපනවා අපි බලමු එහෙනම් රැවුල කපනවට මොකද්ද කියන්නේ කියලා ඉවරලා right shave මොකද්ද කියන්නේ රැවුල කපනවට shave කියලා තමයි රැවුල කපනවට අපි කියන්නේ shave මොකද්ද shave right අපි ඊළඟට මොකද්ද තියෙන්නේ කියලා බලමුකෝ right මේක ඉතින් බලන්න මේ මෙතන තියෙන්නේ මේ මේකප් කරනවානේ මොකද්ද මෙතන තියෙන්නේ මේ මේකප් කරනවා නේද අපි දකින්නවා නේද කිවල් වල අපි දකින්නවා නේද මේකප් කරනවා එතකොට අපි මේකප් කරනවට කියන්නේ බලන්න මොකද්ද කියලා වෙලා අපි දැන් සමහරලාට අක්කලා වෙන්න පුළුවන් නේද නැත්නම් ගෙදර අපේ අම්මා වෙන්න පුළුවන් නේද සමහරලාට අපි මේ දෙක කරනවනේ හරි මේ දෙයට අපි කියන්නේ මොකක්ද මොන්න බලන්න put on makeup මොකද්ද put on makeup makeup කරනවා නේද put on makeup put on makeup කියලා කියන්නේ makeup කරනවා put on makeup කියලා කියන්නේ makeup කරනවා නේද හරි අපි ඊළඟට බලමු මොකද තියෙන්නේ කියලා වෙලා right අන්න මෙතනත් මේ තියෙන්නේ නාන එකක් නානවා හැබැයි මෙතන මේ ටබ් එකට බහැලා තමයි නාන්නේ නේද ටබ් එකට බහැලා තමයි නාන්නේ එතකොට අපි මේකට කියන්නේ මොන බලන්න අපි කියනවා have a bath මොකක්ද අපි කියන්නේ have a bath තේරුණාද නානවා මේ විදිහට අපි නාන එකට කියන්නේ මොකද්ද have a bath තේරුණාද have a bath හරි මේ පින්තූරෙන් පෙන්වන්නේ මොකද්ද කාටද කියන්න පුළුවන් මට කියන්න දැන් මෙතන මේ වැඩට යන එකක් තමයි පෙන්වන්නේ මොකද්ද වැඩට යන එකක් එතකොට අපි වැඩට යනවා කියලා කියන්නේ කොහොමද වැඩට යනවා කියලා කියන්නේ කොහොමද ඔන්න බලන්න වැඩට යනවා කියලා කියන්නේ බලන්න go to work මොකද්ද go to work වැඩට යනවා කියලා කියන්නේ go to work මොකද්ද කියන්නේ වැඩට යනවා කියලා කියන්නේ go to work අපි ඊළඟට මොකද්ද පින්තූරය කියලා බලමු මෙයා මොකද කරන්නේ මොනවා කියලාද ඒගොල්ලන්ට හිතෙන්නේ නේද මෙයා මේ නිදියන්න යන්නේ මොකද්ද මෙයා මේ නිදියන්න යන්නේ එතකොට නිදියන්න යනවා කියලා අපි කොහොමද කියන්නේ නිදියන්න යනවා කොහොමද අපි කියන්නේ right go to bed මොකද්ද අපි කියන්නේ go to bed go to sleep කියලා කියන්නත් පුළුවන් go to bed කියලා කියන්නේ නිදියන්න යනවා නේද go to bed කියලා කියන්නේ නිදියන්න යනවා හරි ඊළඟ එක අපි බලමු මෙයා මට කියන්නකෝ මේ පන්ති යනවා කියලා කියන්නකෝ පන්ති යනවා කියලා තේරුණාද මෙයා පන්ති යනවා එතකොට අපි පන්ති යනවා කියලා කියන්නේ කොහොමද පන්ති යනවා කියලා කියන්නේ මෙන්න මේ විදියට go to class කියලා කියන්නේ පන්ති යනවා go to class කියලා කියන්නේ පන්ති යනවා හරි අපි ඊළඟට මොකද තියෙන්නේ කියලා බලමු right අන්න මෙයා මොකද කරන්නේ මේ දැන් හැමෝම දන්නවනේ මෙයා මොකද කරන්නේ මෙයා නිදිනවා නේද නිදිනවා එතකොට නිදිනවට කියන්නේ මොකද්ද නිදිනවට කියන්නේ මොකද්ද හරි ඔන්න එහෙනම් නිදිනවට කියන්නේ sleep නිදිනවට කියන්නේ sleep නිදිනවට කියන්නේ sleep තේරුණානේ හරි අපි බලමු ඊළඟට හරි මෙයා මොකද කරන්නේ මෙයා අපිට පේන්නේ මෙයා මේ
එයාගේ ඒගොල්ලන්ගේ උදේ ආහාරය පිළියෙල කරනවා. මොකද ඒගොල්ලන්ගේ උදේ ආහාරය පිළියෙල කරනවා. එතකොට අපි කොහොමද උදේ ආහාරය පිළියෙල කරනවා කියලා කියන්නේ? මෙන්න මේ විදිහට තමයි උදේ ආහාරය පිළියෙල කරනවා කියලා කියන්නේ. Prepare breakfast. මොකද prepare breakfast. කොහොමද කියන්නේ උදේ ආහාරය පිළියෙල කරනවා කියලා? Prepare breakfast. Prepare breakfast. හරි. අපි බලමු ඊළඟට මොකද්ද තියෙන්නේ කියලා. මේගොල්ලෝ නම් මේ කනවා වගේනේ පේන්නේ නේද? කනවා. right. අපි බලමු දැන් අපි කලින් හැදුවා කලින් පින්තූරයේ පෙන්නුවා උදේ ආහාරය පිළියෙල කරනවා. දැන් බලමු මෙතන මොකද්ද මේ වෙන්නේ? ඔයගලන්ට පේනවා මෙතන වෙන්නේ වෙන්න මේකයි. අන්න බලන්න have breakfast. මොකද්ද? have breakfast. නේද? උදේ ආහාරය කනවා, උදේ ආහාරය ගන්නවා. ඕනනම් අපිට eat breakfast කියලා කියන්නත් පුළුවන්, කිසි ප්‍රශ්නයක් නැහැ. have breakfast. එතකොට උදේ ආහාරය ගන්නවා කියලා කියන්නේ කොහොමද? have breakfast. හරි. ඊළඟට තියෙනවා බලන්න මේ මොකද්ද කියන්නේ කියලා. මේ බලන්න අපි සමහරලාට මේ වැඩේ කරනවා. සමහර අය මේක කරනවා. හරි. එතකොට මෙතන තියෙන්නේ බල්ලව ඇවිද්දවනවා. බල්ලව ඇවිද්දවනවා. එතකොට බල්ලව ඇවිද්දවනවා කියලා අපි කොහොමද කියන්නේ? අන්න බලන්න බල්ලව ඇවිද්දවනවා කියලා කියන්නේ walk the dog. walk the dog. බල්ලව ඇවිද්දවනවා කියලා කියන්නේ walk the dog. walk the dog. හරි. ඊළඟට ඊළඟ පික්චර් එකෙන් තියෙනවද බලන්න මොකද තියෙන්නේ කියලා. මේගොල්ලෝ මෙයා මේ මාළුවන්ට කෑම දෙනවා. මාළුවන්ට කෑම දෙනවා. මාළුවන්ට කෑම දෙනවා කියලා කියන්නේ මෙන්න මේ විදිහට බලන්න feed the fish. feed the fish. මාළුවන්ට කෑම දෙනවා කියලා කියන්නේ feed the fish. මාළුවන්ට කෑම දෙනවා කියලා කියන්නේ feed the fish. තේරුණා? feed the fish. හරි. ඊළඟට බලමු මොකද්ද කියලා. මේක අපි හැමෝම කරනවනේ නේද? වැඩි දෙනෙක් කරන දෙයක් තමයි මේක. මේ තියෙන්නේ රූපවාහිනිය නරඹනවා. රූපවාහිනිය නරඹනවා. එතකොට රූපවාහිනිය නරඹනවා කියලා අපි කියන්නේ අපි දන්නවා watch TV. watch TV කියලා කියන්නේ රූපවාහිනිය නරඹනවා. watch TV. රූපවාහිනිය නරඹනවා. හරි. ඊළඟට තියෙනවා බලන්න වතුර බොනවා. වතුර බොනවා. වතුර බොනවා කියලා අපි කියන්නේ මොන බලන්න වතුර බොනවා කියලා කියන්නේ drink water. drink water. වතුර බොනවා. drink water. වතුර බොනවා. drink water. වතුර බොනවා. right. මෙතන තියෙනවා මේ කාර් එකක් එලවනවා තියෙන්නේ. කාර් එකක් එලවනවා තියෙන්නේ මේ. කාර් එකක් එලවනවා. අපි කාර් එකක් එලවනවා කියලා කියන්නේ කොහොමද? ඔන්න මෙතන ඔයගලන්ට දැක් ගන්න පුළුවන්. මොකද්ද තියෙන්නේ? drive a car. drive a car. තේරුණා? කාර් එකක් පදවනවා කියලා කියන්නේ අපි drive a car. drive a car. right. ඊළඟට පින්තූරේ මොකද්ද කියලා බලන්න, පික්චර් එක මොකද්ද කියලා බලන්න. මෙතන තියෙන්නේ බයිසිකලයක් පදිනවා. මොකද්ද මෙතන තියෙන්නේ? බයිසිකලයක් පදිනවා. බයිසිකලයක් පදිනවා කියලා කියන්නේ මොකද්ද? බලමු බයිසිකලයක් පදිනවට මොකද්ද කියන්නේ කියලා වෙලා. මෙතන තියෙනවා මොකද්ද තියෙන්නේ? ride a bicycle. මොකද්ද තියෙන්නේ? ride a bicycle. එතකොට බයිසිකලයක් පදිනවා කියලා අපි කියන්නේ කොහොමද? ride a bicycle. ride a bicycle. ඊළඟ පින්තූරේ තමයි මේගොල්ලෝ සෙල්ලම් කරනවා නේද? මේගොල්ලෝ සෙල්ලම් කරනවා. එතකොට සෙල්ලම් කරනවා ඒ කියලා කියන්නේ මොකද්ද? සෙල්ලම් කරනවා කියලා කියන්නේ මොකද්ද? අපි බලමුකෝ. right. play games. මොකද්ද? play games. මොකද්ද කියන්නේ? මොකද්ද කරන්නේ? ඒගොල්ලෝ play games නේද? සෙල්ලම් කරනවා නේද? play games. මෙතන play games. හරි. අපි ඊළඟ බලමු මොකද්ද කියලා වෙලා. right. මේකක් දන්නවනේ. මෙයා පොතක් කියවනවා. මෙයා පොතක් කියවනවා.
පොතක් කියවනවා කියලා අපි කියන්නේ පොතක් කියවනවා කියලා කියන්නේ read a book. read a book. පොතක් කියවනවා කියලා කියන්නේ read a book. read a book. ඊළඟ එක මොකද්ද කියලා බලමු. මෙයා මේ මොකද කරන්නේ? මෙයා පින්තූර අඳිනවා. මොකද මෙයා කරන්නේ? මෙයා පින්තූර අඳිනවා. මොකද කරන්නේ? මෙයා පින්තූර අඳිනවා. බලමු මොකද එතන තියෙන්නේ කියලා වෙලා. draw pictures. මොකද්ද? පින්තූර අඳිනවා කියලා කියන්නේ draw pictures. පින්තූර අඳිනවා කියලා කියන්නේ draw pictures. right. draw pictures. ඊළඟට මෙයා මොකද කරන්නේ බලමු අපි. මෙයා නම් කරන්නේ මොනවද? මෙයා මේ ගෙදර වැඩ කරනවා වගේ පේන්නේ. මොකද්ද මෙයා මොනවද මේ ගෙදර වැඩ කරනවා වගේ පේන්නේ නේද? ගෙදර වැඩ කරනවා. අපි ගෙදර වැඩ කරනවා කියලා කොහොමද කියන්නේ? ගෙදර වැඩ කරනවා කියලා හරි. ඔන්න බලන්න ගෙදර වැඩ කියලා කරනවා කියලා කියන්නේ මේ do homework. මොකද්ද අපි කියන්නේ? do homework. ගෙදර වැඩ කරනවා කියලා කියන්නේ do homework. do homework කියලා කියන්නේ ගෙදර වැඩ කරනවා. do homework කියලා කියන්නේ ගෙදර වැඩ කරනවා. හරි. මෙයා මොකද කරන්නේ? මෙයා සංගීතයට අහුම්කම් දෙනවා. නේද? මෙයා සංගීතයට අහුම්කම් දෙනවා. සංගීතයට අහුම්කම් දෙනවා. එතකොට අපි සංගීතයට අහුම්කම් දෙනවා කියලා කියන්නේ listen to music. listen to music. listen to music කියලා කියන්නේ සංගීතයට අහුම්කම් දෙනවා. සංගීතයට අහුම්කම් දෙනවා කියලා කියන්නේ listen to music. හරි. මෙයා මේ අපි කරන දේවල් නේද? නේද? මෙයා මොනවද මෙයා කරන්නේ මේ? ව්‍යායාම කරනවා. නේද? මෙයා ව්‍යායාම කරනවා. එතකොට ව්‍යායාම කරනවා කියලා කියන්නේ මොකක්ද? කොහොමද ව්‍යායාම කරනවා කියලා කියන්නේ කොහොමද? ව්‍යායාම කරනවා කියලා කියන්නේ මොන බලන්න do exercises. do exercises. do exercises කියලා කියන්නේ ව්‍යායාම කරනවා. do exercises කියලා කියන්නේ ව්‍යායාම කරනවා. do exercises. මේ මොකද? මෙයා මේ අපි කියන්නේ අර ඔන්ලයින් යනවා කියලා නේද? ඔන්ලයින් go online නේද? බලමු මේකට දැන් ඔයගොල්ලෝ දැන් මේ දවස්වල නම් අහන වචනයක් හැම වෙලෙම මේ බලන්න මෙතන අපි කියන්නේ මේකට බලන්නකෝ go online කියලා. මොකද go online නේ කියලා කියන්නේ අපි use internet භාවිත කරනවානේ. ඉන්ටර්නෙට් පාවිච්චි කරලා එක දේවල් වලට අපි සම්බන්ධ වෙනවා. එක ඒවා බලනවා නේද? එතකොට අපි use internet භාවිත කරනවා. ඒකට තමයි අපි කියන්නේ go online කියලා. මොකද go online. අපි එතකොට ගෙදර වැඩ කරනවා කියලා කොහොමද කියන්නේ? ගෙදර වැඩ දැන් ඔයගොල්ලන් මෙයා මේ කරන දේ පේනවනේ නේද? මේ පිය දානවා නේද? එතකොට ගෙදර වැඩ කරනවා අය. එතකොට ගෙදර වැඩ කරනවා කියලා කියන්නේ බලන්න මොකද්ද කියලා වෙලා ඔන්න do housework. do housework. එතකොට do housework කියලා කියන්නේ ගෙදර වැඩ කරනවා නේද? අපි ගෙදර දොරේ වැඩ කරනවා. ගෙදර දොරේ වැඩ කරනවා. do housework. එතකොට මම හිතනවා ඔයගොල්ලන්ට මම daily routine යටතේ එන කියන්නේ දිනචර්යාවට යටතේ එන දිනචර්යාවට අපි කරන දේවල් හැම දෙයක්ම නෙමේ මෙතන මම හැම දෙයක්ම අඩංගු කරලා තිබ්බේ නෑ. සමහර මීට අමතරව දේවල් තියෙනවා. හැබැයි වැඩි හරියක් දේවල් මම ඔයගොල්ලන්ට මේකේ විස්තර කරා. ඔයගොල්ලෝ මේවා බලාගෙන හොඳට පාඩම් කරගන්න. ඒ වගේම දරුවන්ටත් පුළුවන් මේ එදිනදා කරන දේවල් පිළිබඳව හොඳට අධ්‍යයනය කරලා හිතට දාගන්න. එහෙමනම් අපි තවත් දවසක මේ වගේම ඉංග්‍රීසි පාඩමකින් නැවතත් හමු වෙමු.